තෙරුවන් සරණයි පුතා. Hello uncle. ඔව් කියන්න. නෝනේ කවුද කතා කරන්නේ කියලා? පුතා අර ට්‍රම්ප් මහත්තයා ටැරිෆ් එකක් ගහලා තියෙනවා ලංකාවට. පුතාත් එක්ක අර විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්නවා නේද? ට්‍රම්ප් මහත්තයාගේ දරුවෙක් වෙන පුතෙක්. බැරි වේද මොකුත් කියලා කරගන්න? අඩු කරගන්නනේ ඕනේ. මං කියන්නම්. No problem. Hello bro. Yeah bro. How are you? ප්‍රශ්නයක් බ්‍රෝ, ඔයගොල්ලන්ගේ සීයා ලොකු ටැරිෆ් එකක් ගහලා තියෙනවා බ්‍රෝ ලංකාවට. Seriously? Tell me bro, how can I help you? Bro මගේ very close friend කෙනෙක් දැන් කතා කරා. ගොඩක් හර්ට් වෙලා ඉන්නේ ඒගොල්ලෝ. බැරි වේද සීයාට කියලා මොකුත් සෝට් අවුට් කරගන්න? Sure bro. Please bro, do something, okay? Let me sort it out bro. Okay? Don't worry. සීයා. Hello ඔක්කොම පුතා. කියන්න. මොකක්ද සීයා මේ ලැජ්ජ නැති වැඩේ? ශ්‍රී ලංකාවල ලොකු ටැරිෆ් එකක් ගහලා. එහෙ අයට හොඳටම කේන්ති ගිහිල්ලා. ප්ලීස් සීයා අඩු කරන්න නැත්නම් ඇමරිකාවට ප්‍රශ්නයක් වෙයි. මගේ අඳුරට යාළුවෙක්ගේ අඳුරන එක්කෙනෙක් හොඳටම කේන්ති ගිහිල්ලා. සීයාට ආණ්ඩුවක් නැති වෙන්න පුළුවන්. ඕ why not පුතා? මං ඒක සෝට් අවුට් කරන්න. අඩු කරන්නනේ ඕනේ. වැඩේ වුණා කියලා හිතා ගන්න. Anyway, Charles uncle දැක්කොත් කියන්න සීයා මතක් කරා කියලා. See you. Melania, office එකට කෝල් එකක් දීලා කියන්න ලංකාවේ ටැරිෆ් එක අඩු කරන්න කියලා..